උණුසුම්බවත් ලදසරින්ගෙන එන අපගේ YouTube channel එකේ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලපුණු තවත් උණුසුම්බවක්. මේ නම වෙනදා ඇත වූ සිදුවීම් පාලනය කිරීමට අපෝසත් වූවට චෝදනා කරමින් ස්ථාන මාරුවීම ලැබූ ප්‍රධාන පොලිස් පරීක්ෂකවරුන්ගා හතර දෙනෙකු අද ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ මූලික අයිතිවාසිකම් පෙත් සමුගණු කර තිබෙනවා. ඒ පොලිස්පතිවරයා මහජන ආරක්ෂක අමාත්‍යංශයේ ලේකම්වරයා පොලිස් විශේෂ විමර්ශනාංශයේ අධ්‍යක්ෂකවරයා සහ නීතිපතිවරයා ඇතුළු පිරිසක් වගඋත්තර කරුවන් කරමින් පසුගිය මේ මාස 9 වෙනිදා ඇත වූ නොසන්සුන්තාවයේදී විරෝධතාකරුවන් දේශපාලඥයන් කිහිප දෙනෙකුගේ නිවෙස දේපළ ගෙන තබා අලාභ හානි සිදු කළ අතර පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුද ජීවිතක්ෂයටපත් වුණා. මෙම සිදුවීම වැළැක්වීමට කටයුතු නොකළ බවට චෝදනා කරමින් පසුගිය මාස 20 වෙනිදා සිට ප්‍රයත්නක වන පරිදි ස්ථානාධිපතිවරුන් 23 දෙනෙකු මාරු කරේ වීමට පොලිස්පතිවරයා කටයුතු කළා. තෝරාගත් 30කට පමණක් මාරුවීම් ලබා දී ඇති බවත් මාරුවීම් සිදු කරද්දී දේශපාලන අවශ්‍යතාවයන් පදනම් කරගනිමින් බවත් අදාළ ස්ථානාධිපතිවරුන් සිය පෙත්සමකින් පෙන්වා දී තිබෙනවා. මෙවැනි උණුසුම්බවක් ලබසමින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.